When there's no more hope is left in me, I can see what comes my way, and I'm කොහොමද යාළුවනේ හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. කිනිට් විත් මංජු MS මගේ channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ මම ඔයාලට අද කියලා දෙන්න යන්නේ තාමත් ෂෝට් වීඩියෝ එකක්. අදගෙන මෙන්න මේ ලස්සන සම්ප්ලාවයක නිර්මාණය කරගන්නේ කොහොමද කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් යාළුවනේ මගේ වීඩියෝස් හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න කියන්නේ අදත් මතක් කරන ගමන්ම මගේ channel එක subscribe කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් ආපු ගමන් ඔයාලගේ ෆෝන් එකට එතකොට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ එහෙනම් වැඩි විස්තර කතා නොකර අපි යමු වීඩියෝ එකට. ගිහින් බලමු කොහොමද මෙන්න මේ ලස්සන සන්ෆ්ලවර් එක නිර්මාණය කරගන්නේ කියලා. හරි. අපි දැන් බලමු මේ ලස්සන ෆ්ලවර් එක නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. මම මිලිමීටර 3.5 කටුව තමයි යූස් කරන්නේ ලූප් එක සඳහා. බලමු එහෙනම් දැන් අපි මෙන්න මේ ආකාරයට මැජික් ලූප් එක හදා ගන්නවා ඉස්සෙල්ලාම. හරි. දැන් මේ මැජික් ලූප් එක ඇතුළට අපි 15ක් නීට් කරගන්න ඕනේ ඩබල් ක්‍රොෂේ 15ක්. එකයි දෙකයි තුනයි හතර. මෙන්න මේ විදිහට 15 නීට් කරගන්න ඕනේ. හරි. මෙන්න මේ විදිහට මම 15 නීට් කරගෙන ඉවරයි. දැන් මම මෙන්න මෙතෙන්ට මේක සම්බන්ධ කරනවා. මෙන්න මේ විදිහට. මේ නූල ඉර කරගෙන මේක අපි අයින් කරනවා. මේක ප්‍රමාණය අනුව හරි. දැන් මම යන්නේ කලර් එක මාරු කරන්න. මේ විදිහට රින් එක හදාගන්න. හරි. දැන් අපි මෙන්න මේ විදිහට ඇතුලෙන් අරගන්නවා. හරි. හරි. දැන් 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 10ක් උඩට අපි ගොතනවා මේක. ගොතලා half double crochet loop දෙකක් පහලින් මෙන්න මේ loop එකට දානවා. මෙන්න මෙතන. මේ තුනම එකවර පන්නනවා half double crochet. ඒ වගේම තව දෙකක් ඉස්සරහට half double crochet අපි නීට් කරනවා. 1යි 2යි. හරි පැහැදිලිද? දැන් double crochet loop 4ක් ඉස්සරහට අපි නීට් කරන්න ඕනේ. 1යි 2යි 3යි 4යි. හරි. 4ක් ඩබල් ක්‍රොෂේ. half ඩබල් ක්‍රොෂේ ආයිමත් අපි එකක් නීට් කරනවා. sorry. half ඩබල් ක්‍රොෂේ. හරි. දැන් අපි මේ මෙතනින් මේ ඊළඟ අපේ තියෙන ලූප් එක යටින් මෙන්න මේ විදිහට කටුව දාලා මේක
මේ පෙත්තට ජොයින් කරනවා සිංගල් ක්‍රොෂේ. මෙන්න මේ විදිහට තමයි අපේ පෙත්ත එතකොට උඩට එන්නේ. මේ ඔයාලට පැහැදිලිව පේනවා ඇති. තව එකක් හරියට බලා ගන්න. මෙන්න මේ විදිහට යන්නේ. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. half double crochet එකයි. half double crochet දෙකයි. half double crochet තුනයි. then double crochet loop 4යි. එකයි දෙකයි තුනයි හතරයි. ඩබල් ක්‍රොෂේ 4යි. ආයිමත් half double crochet එකයි. මෙන්න මෙතන end එකකින් single crochet එකයි. හරි. දැන් මේ ඊළඟ next loop එකට දාලා මෙන්න මේ විදිහට join කරනවා. හරි. මෙන්න මේ විදිහට තමයි පෙත්ත එතකොට එන්නේ. දැන් ඔයාලට පැහැදිලි ඇති මං කියලා දුන්න දේ. දැන් මේ විදිහට වටේම පුරවගෙන මෙතෙන්ට එනකන් එන්න ඕනේ. අපි බලමු මේක පුරවගෙන ඊළඟට අපි මොකද්ද කරන්නේ. හරි. මෙන්න මේ විදිහට තමයි දැන් අපේ මල එන්නේ. දැන් මේ පෙති ටික දිග අරගන්න එක තමයි දැන් අපි කරන්න තියෙන්නේ. බලමු අපි කොහොමද ඒක කරගන්නේ කියලා. මෙන්න මේ විදිහට ආයිමත් අපි රින් එකක් හදා ගන්නවා. දැන් මේ පෙත්තේ එක පෙත්තක් කොතනින් හරි පටන් ගන්න තැනින් මේ විදිහට උඩ ඉඳලා පස්වෙනි එක 1යි 2යි 3යි 4යි 5යි පස්වෙනි එක මැද ආයි 1යි 2යි 3යි 4යි මෙතෙන්ට එනකම් මෙන්න මේ මැද ලූප් එකට මේ කෙරවලින් මේක සම්බන්ධ කරනවා. මේ විදිහට. දැන් 1යි 2යි දැන් වල දෙකක් ගත්තා. මේකේ එහා කෙරවලේ මේ පෙත්තේ යට පැත්තෙන් මේකේ පස්වෙනි ලූප් එක 1යි 2යි 3යි 4යි 5යි මෙන්න මේ දන් වලින් දාලා මෙන්න මේ විදිහට පන්නනවා. මෙන්න මේ ආකාරයට තමයි එතකොට මේක එන්නේ. ඔන්න ඔය විදිහට. ආයෙත් බලන්න 1යි 2යි ආයෙත් අපි දන්වල දෙකක් ගන්නවා. ආයෙත් මේ පෙත්ත යටින් මේ පැත්තේ පස්වෙනි එක 1යි 2යි 3යි 4යි මෙන්න මෙතනින් සම්බන්ධ කරනවා ආයි මෙන්න මේ විදිහට හරි. දැන් ආයෙත් දෙකක් 1යි 2යි ආයෙත් මේ පැත්තේ 1යි 2යි 3යි 4යි 5යි ආයෙමත් මෙතන මෙන්න මේ විදිහට අපි රවුමම නීට් කරගෙන එන්න ඕනේ. බලමු රවුම ඉවර වෙලා කොහොමද අපේ මලේ. හරි. දැන් අන්තිම තැන තමයි මම ඉන්නේ. මෙන්න මේ විදිහට. ආයෙත් මම දෙකක් ගොතලා තියෙනවා. දැන් මේ පටන් ගත්ත තැනම ඒ ලූප් එකටම දාලා මේක ෆිනිෂ් කරනවා. කටුවැතුලින් අරන් මෙන්න මේ විදිහට. දැන් මේ පැත්තේ මේ පොටුව දෙක අල්ලා මෙහෙම ගැටයක් අහගන්න.
දෙපොටක් විතර ගෙට ගහලා මේක කපලා ඉවත් කරන්න. හරි. දැන් මෙන්න මේ විදිහට පෙති ටික හොඳින් දිග අරගන්න. මෙන්න බලන්න අපේ ලස්සන හුරු පුහුඩි මල මෙන්න මේ විදිහට තමයි දැන් අපේ මල එන්නේ. ඔන්න ඒ විදිහට. දැන් ඔයාලට පැහැදිලි ඇති කොහොමද මෙහෙම දිගහැරලා හිටින්න ගොතන්නේ කියලා. ඉතින් හරිම ලස්සනයි. එහෙනම් යාළුවනේ මම ගිහින් හැමෝටම ප්‍රාර්ථනා කරනවා ෂෝට් වීඩියෝ එකක් වුණත් ඔයාලට මේක තාමත් වැදගත් වෙන්නේ නැති කියලා මම හිතනවා. එහෙනම් මම ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.